රඹුකේ වෙල. රඹුකේ ඇල නේ. සම්පූර්ණ කන්ද ඇවිල්ලා තියෙන්නේ. ගෙවල් කීයක්ද මේ වීර මේ හරිය? ගෙවල් 13ක් 14ක් කියනවා. නමුත් හරි ගාණක් දන්නේ නෑ. මේ මිනිස්සු එකක්වත් බොඩිස් ගත්තේ නෑ. බොඩිස් ගත්තේ නෑ එකක්වත්. මෙතන සෑහෙන ප්‍රමාණයක් යට වෙලා තියෙනවා මේ හරියේ අපේ සහෝදරයන්ගේ සිරුරු හැම තැනම තියෙනවා. නෑ එකක්වත් ගත්තේ නෑ. තාම සුද්ධ කරනවා පේනවා. ගිහිල්ලා තියෙනවා. මේ ඔය අර මොකද හදන්නේ? පාරද හදන්නේ අර? තාම හදනවා මෙයා. මේ හරි යට වෙලා තියෙනවා. කොයි හරි තියෙනවද කිසි කෙනෙක් දන්නේ නෑ. ගෙදර පාටියක් තිබිලා තියෙනවා. මේ ගෙදර වෙන්නේ අපි පේන ගෙදර මුස්ලිම් නේද? මුස්ලිම් ගෙදර පාටියක් තියලා මං හිතුවා මේ විවාහ මංගල තියලා තියෙන එක ආපු ගාන හරියට දන්නේ නෑ. ඒගොල්ලොත් එහෙම යට වෙලා තියෙනවා. කිසි කෙනෙක් දන්නේ නෑ. ඈ? අර ඔව් දැන් කණුව ගාව තියෙන්නේ නාය ආරම්භ වෙච්ච තැන. පටන් ගත්ත තැන. ඒ ඉඳලා සම්පූර්ණ පල්ලෙහාටම කිලෝමීටර් විතර ගිහින් තියෙනවා. පේනවනේ. මේ හරි ඇලක් නේ තිබුණේ. ඔව් රඹුකේ ඇල. රඹුකේ ඇල. ඇල ගොඩ වෙලා දැන් ආපු දැන් කොහෙවත් නෑ. ලස්සන පරිසරයක් ඉතින් විනාශ වෙලා තියෙනවා. මිනිස්සුන්ගේම ක්‍රියාක්‍රම නිසා තමයි ගොඩක් ඒවා. මේ හරි අපි ගෙයක් උඩ මේ ඉන්නේ. ඔව්. මේ කවුරු ඉන්නවද මොනවා වුණාද කියලා කිසි කෙනෙක් දන්නේ නෑ. මේ ස්ලැබ් එක දාපු ගෙයක් ඔය ඔයගොල්ලෝ පේන මෙතන. විනාශ මධ්‍යම පළාතේ තමයි ගොඩක් විනාශ වුණේ.